Hello hello, welcome to Teja Daily. ඔන්න ජැෆ්නා යුනිවර්සිටි එකේ කොමර්ස් ඩිපාර්ට්මන්ට් එකේ සෙකන්ඩ් ඉයර් අපි අපේ ජූනියර් නංගිලා මල්ලිට කරපු කල්චරල් ඩේ ඉවෙන්ට් එක තමයි මේ. මේක එක්තරා විදිහකට අපේ අසයින්මන්ට් එකක්. මේ ඔක්කොම ඩෙකරේෂන්ස් කරේ අපේ ළමයිගේ මහන්සියෙන් තමයි. මං ඔයාලට පෙන්වන දේවල් ගොඩක් තියෙනවා. එන්ට්‍රන්ස් එක තව ටිකකින් ෆොටෝ බූත් එකත් පෙන්නන්නම්. දැන් බලලා ඉන්නකෝ අපේ welcome dance එක කොහොමද කියලා. ඉතින් මේ welcome dance එකේ කොටසක් විතරයි. ඔන්න බලන්නකෝ අපේ ෆොටෝ බූත් එක. මේකට අපේ පිරිමි ළමයි ගොඩාක් මහන්සි වුණා. ඒ මහන්සියට සාධාරණයක් වෙලා තියෙනවා. මේ වෙද්දි නම් ඇත්තටම ගොඩක් ඩාන්සින් අයිටම් ඉවරයි. ඒ වගේම රීෆ්‍රෙෂ්මන්ට් වැඩ ඒ ඔක්කොම වෙලා ඉවරයි. ඇත්තටම වීඩියෝස් ගන්න බැරි වුණා. මොකද අපි අපේ සෙකන්ඩ් ඉයර් ළමයි ඔක්කොම ගොඩක් සපෝට් කරා අපේ ජූනියර් නංගිලා මල්ලිලාගේ ඩාන්ස් වලට. අපිත් ඩාන්ස් කරා එයාලත් එක්ක. හරිම ලස්සනට වැඩේ වුණා. ඉතින් අපිට සපෝට් කරපු ජූනියර් නංගිලා මල්ලිලාට අපේම බැච් එකේ ළමයින්ට ගොඩාක් thanks කරනවා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.